ඒ ආකාරයට ඔයාගේ පුංචි පැංචටත් නිතරම ඉක්කාව වැටෙනවද? ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඔයාට අදහසක් ගන්න පුළුවන් වෙයි. ඔයත් අලුත් අම්මා කෙනෙක් නම් පුංචි පැංචෙක් ඉන්න අලුත් අම්මා කෙනෙක් නම් ඔයාට මේකෙන් අදහසක් ගන්න පුළුවන් වෙයි. නිතරම ඔයාගේ පුංචි පැංචටත් ඉක්කාව වැටෙනවද? එතකොට ඔයා හිතනවද මේ ඉක්ක වැටෙන එක ලෙඩක් කියලා? නැහැ, ඒක ලෙඩක් නෙමෙයි. ඒක ඉතාමත් සාමාන්‍ය දෙයක්. පුංචි පැටියාගේ වර්ධනයේ ලක්ෂණයක් තමයි ඉක්කාව වැටීම කියලා කියන්නේ. ඉතින් පුංචි පැංචට ඉක්ක වැටෙනකොට කලබල වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඉක්කාවක් වැටෙන අවස්ථාවක අපි ක්‍රියා කර යුතු, අනුගමනය කර යුතු කරුණු කීපයක් තියෙනවා. ඒ කරුණු කීපය ඔබ මතක තියාගන්න අම්මා කෙනෙක් විදියට. ඉතින් පුංචි පැටියට ඉක්ක වැටෙනකොට කොහෙම වෙලාවකවත් වතුර දෙන්න යන්න එපා. ඔබට ඉන්නේ මාස 6ට අඩු පුංචි පැටියෙක් නම් ඒ පුංචි පැංචට වතුර දෙන්න යන්න එපා. ගෙදර වැඩිහිටියන්ගේ බලකිරීම මත. ඒ වගේම පුංචි පැටියව කලබලයට පත් කරන්න එපා. ඉක්කාව යනකොට පුංචි පැටියව මම මේ තියලා තියෙන ආකාරයට ඇඳ මත හරි කොට් එකේ හරි එයාට සැහැල්ලුවෙන් ඉන්න පුළුවන් විදියට ස්ථානයක තියන්න. ඉතින් විනාඩි කිහිපයක් ගිහිල්ලා ඉක්කාව ඉබේටම නතර වීමක් වෙනවා. නමුත් පුංචි පැටියට දිනපතා ඉක්කාව හැමදාම එනවා නම්, ඒ වගේම පැයක පැය භාගයට ආසන්න කාලයක් ඉක්කාව නිතරම වැටෙනවා නම් අනිවාර්යෙන් ළමා වෛද්‍යවරයෙක්ගෙන් උපදෙස් ගන්න. පුංචි පැටියා කිරිබොන්නේ නැත්නම්, අපහසුතාවයකින් ඉන්නවා නම්, උණ ගතියක් තියෙනවා නම්, මෙන්න මේ වගේ ලක්ෂණ තියෙනවා නම් නිතරම ඉක්කාව එක දිගට ලොකු කාල වේලාවක් බබාට වැටෙනවා නම් අනිවාර්යෙන් වෛද්‍ය උපදෙස් ලබා ගන්න. නැත්තම් සාමාන්‍ය පරිදි දවසට එක වතාවක් හරි දෙවතාවක් හරි විනාඩියක දෙකක වගේ කාලයක් ඉක්කාව ඇවිල්ලා ඉබේට මේක නතර වෙලා යනවා නම් ඒක ඉතාමත් සාමාන්‍ය දෙයක්. අලුතුපන් පුංචි පැංචෙක් ඉන්න අම්මා කෙනෙක් විදියට පුංචි පැටියා ගැන ඉතාමත් සැලකිල්ලෙන් ඉන්න ඕනේ. ඉතින් ගෙදර ඉඳන් ඔබ නොදන්නා දේවල් නොකර පුංචි පැටියට යම් අපහසුතාවයක්, ප්‍රශ්නයක්, ගැටලුවක් මතු වුණොත් ළමා වෛද්‍යතුමාගේ උපදෙස් පමණක් නිතරම පිළිපදින්න කියලා මම කාරුණිකව ඉල්ලා සිටිනවා. ඉතින් ඔයාගේ පුංචි පැංචටත් නිතරම ඉක්කාව වැටෙනවා කියලා ඔයා බයෙන් හිටපු අම්මා කෙනෙක් නම් ඒ ගැන බියටපත් වෙන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් මං කලින් කියපු පරිදි පුංචි පැටියට වෛද්‍යතුමාගේ උපදෙස් ගන්න ඕන අවස්ථාව ගැන මම මුලින් වීඩියෝ එකේ ඔයාලට පැහැදිලි කිරීමක් කරා. ඒ අවස්ථාවේ අනිවාර්යෙන් ළමා වෛද්‍යතුමාගේ උපදෙස් පමණක් පිළිපදින්න. නැත්නම් සාමාන්‍ය පරිදි දිනකට එක වතාවක් දෙවතාවක් ඉක්කාව වැටීම ඉතාමත් සාමාන්‍ය දෙයක්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාලගේ අදහස පල්ලෙහායෙන් කමෙන්ට් කරගෙන යන්න. තව කෙනෙක්ට දැනගන්න ෂෙයා කරන්න. ලයික් එකක් දාන්න. ඉස්සරහට අපි තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ස්තුතියි මගේ වීඩියෝ එක ඉවරනකම් බලපු ඔයාලා හැමෝටම.